තීරණය කරාවි හැමදේ. දකුණතින් දුන්නු දේවල් ගාව ගන්න වමතේ. මව් ගසින් දුන්න තනිවම බීජ පැලවේ. අම්මා නැති දරුවොත් කොතනක හෝ කොනක නැලවේ. නෑ දිනුවේ විභාග ගුරු දෙගුරුන්ගෙන් අපහාස. පෙනුන් නෑ සීමාව ඇවිද්දා දැනුන් නෑ පිපාස. පාරෙම ගැවසුනාට බොද්දේ මග හැරුණාට තැවෙන්නේ නෑ පසු මං බලා ආපසු හැරුණාට. බොරුවේ අතු බෙදුනා ඇත්ත තාල වර්ගේ. මේ ගේම ගහන්න යන්න නෙමේ බලාගෙන ස්වර්ගේ. දිවි නහ ගන්න එක නෙමෙයි නේ බං විකල්පේ. හිත හය කරන්න ඔබලා හිටපන් උඹ බල්කේ. මුලින්ම පද හදන උන්ට වෙන්න ඕනේ පින් සිද්ධ. උඹලා දැක්කේ මගේ දියුණුව, දැක්කේ නෑ දුක් මම වින්ද. දැක්කේ නෑ කොළු ගැටයක් පාරක් පාරක් ගානේ ඇවිද්ද. මම දන්නවා මේකේ හැටි ඒකයි නොගත්තේ හිත රිද්ද. වරදින්න මොහොතයි හරියන්න කල් ගියා. බුදුන්ගෙන් ණය ගන්න මිනිස්සු පන්සල් ගියා. අත් පොළසනක් දියන් යන්න නැතුව හූතියන්. තව කෙක්ගේ දියුණුව දැක හිතින් උඹ ඌයන්. වහල් වුණු එවුන් අපි ඇලිගෙන රාගයන්. මුකටිය වගේ මෙතනදිත් වැරදි බන් නාගයත්. ආ වගේම ජීවිතේට උන් උබෝ දෙනාගේ. උඹ මොනවද?